හායි ඔන්න අද අපි යන් නුගේගොඩ තියෙන අර්බන් වෙට්ලන්ඩ් පාර්ක් එක බලන්න. අර්බන් වෙට්ලන්ඩ් පාර්ක් එහෙම නැත්නම් අපි කියනවා වැලි පාර්ක් කියලා. සමහර අය මේකට පෙම්වතුන්ගේ පාරාදීසය කියලාත් කියනවා. ඉතින් මෙතනට බස් එකේ එන කෙනෙක් ඉන්නවා නම් 176 බස් රූට් එකේ ඇවිල්ලා ඔයාලට වැලි පාර්ක් එක ළඟින්ම බහින්න පුළුවන්. ඉතින් මේක වැලි පාර්ක් එක කිව්වට ඇත්තටම මේකේ තියෙන ජොගින් ට්‍රැක් එකක් දිගටම පොඩි කොටසක පාර්ක් එකක් වගේ තියෙනවා. ඒකේ නම් ගොඩක් ඉන්නේ කපල්ස්. ඉතින් මේක සාමාන්‍යයෙන් උදේ වරුවට ඇරෙන්න අනිත් වෙලාවල් වලට ඒ හරියනම් කවුරුත් වැඩි යන්නේ නැහැ. ඉතින් ජොගින් ට්‍රැක් එකේ අපි චුට්ටක් ඇවිද්දා. ඒකේ නම් දිගටම ගොඩක් අය එනවා. ඔෆිස් ක්‍රවුඩ් එක හවසට මෙතන ජොගින් කරන්න. හරිම නිස්කලංකයි මෙතන. ඇත්තටම අර නිදහසේ ඇවිදලා යන්න ඕන කෙනෙකුට එන්න පුළුවන්. ඉතින් මේකේ පාර්ක් එකක් වුණාට මේකට එන්ට්‍රන්ස් වෙන්න ටිකට්ස් ඒවා මොනවත් බලන්නේ නැහැ. ඕනම කෙනෙක්ට එන්න පුළුවන්. ඉතින් මේ පාර්ක් එක හවස 5-6 වගේ වෙනකොට ගොඩාක් බිසි වෙනවා. මොකද ටවුන් එක ළඟ නිසා ඕනම කෙනෙක්ට ඉක්මනින්ම මෙතනට එන්න පුළුවන් නිසා. ඉතින් මේ පාර්ක් එකේ දිගටම අපි ඇවිදගෙන යනකොට දෙපැත්තෙන්ම තියෙන ඇලවල් දෙකක්. ඉතින් මේ ඇලවල් ටික සම්බන්ධ කරලා තමයි මේ ජොගින් ට්‍රැක් එක දිගටම හදලා තියෙන්නේ. එතකොට ඔයාලට මේකේ කෙරවලටම යනකම් ඇවිදගෙන ගියාම පොඩි ගඟක් වගේ බලා ගන්න පුළුවන්. මෙතන ඇත්තටම හරිම නිස්කලංකයි. නුගේගොඩ ටවුන් එකේම මේ වගේ තැනක් තියෙනවද කියලා ඇත්තටම බැලුව බැලමට හිතා ගන්නත් අමාරුයි. මොකද ඒ තරම් කොළපාට ලෝකයක් මෙතන තියෙන්නේ. ඉතින් වෙට්ලන්ඩ් පාර්ක් කියලා කියන්නේ මං හිතන්නේ මේක මේ වතුර ආශ්‍රිතව හදලා තියෙන පාර්ක් එකක් නිසා වෙන්න ඇති. මේ පාර්ක් එකේ තියෙන අනිත් විශේෂම දේ තමයි මේකට අපි වෙට්ලන්ඩ් පාර්ක් එකක් කියලා කිව්වට මේකේ බයෝඩයිවර්සිටි එක නම් ගොඩක් අඩුයි. මොකද මේ අවට තියෙන කොළඹ අවට තියෙන අනිත් වෙට්ලන්ඩ් පාර්ක්ස් වලට සාපේක්ෂව මේ පාර්ක් එකේ බයෝඩයිවර්සිටි එක ගොඩක් අඩුයි. ඒ කියන්නේ ඔයාලට මේ පාර්ක් එකට આવොත් අර ඒකට විශේෂ වෙච්ච සත්තු එහෙමනම් ගොඩක් බලා ගන්න වෙන්නේ නැහැ. හැබැයි මේ හැමතැනම ගහලා තියෙනවා කිඹුලන්ගෙන් ප්‍රවේශම් වන්න කියලා. එතකොට මේ ඇලවේ නම් මං හිතන්නේ කිඹුල්ලෝ ඉන්නවා. ඊට අමතරව ලොකු විශේෂයෙන් වෙන සත්තු නම් මේකේ නැහැ. ඉතින් දිගටම තියෙන්නේ මේ වතුරත් එක්ක හදපු ජොගින් ට්‍රැක් එක තමයි. වෝකින් පාත් එකක් තමයි. එතකොට ඉතින් මේක ගිහිල්ලා කෙලින්ම මං කිව්වා වගේ අර එලිමහන් තැනකට තමයි වැටෙන්නේ. ඇත්තටම මේක රැට නම් හරිම ලස්සනයි ලයිට්ස් දාලා. මාරම ලස්සනයි මාරම නිදහස් වටපිටාවක් තමයි තියෙන්නේ මෙතන. ඉතින් ඕන කෙනෙක්ට අර ටිකක් නිදහසේ ඇවිදින්න ඕනේ නම් මෙතනට එන්න පුළුවන්. ඉතින් අර අපි ඇවිදගෙන ආපු වෝකින් පාත් එකේ අවසාන තැන තමයි මෙතන. මෙතනත් හරිම ලස්සනයි. ඔයගලන්ට වාඩි වෙලා ඉන්න බෙන්චස් එහෙම ගොඩක් තියෙනවා. කොළඹ අවට ඉන්න කෙනෙක් නම් ඔන්න නිදහසේ චුට්ටක් ඇවිදලා යන්න මෙතනට එන්න. එහෙනම් අපි ආයෙත් අලුත් බ්ලොග් එකකින් හම්බෙනකන් බයි බයි.